අයුබෝවන් බුද්දිස්ට් සොං බුද්ධ ධර්මයේ නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගනු ලබනවා. මගේ දරුවන්ට අපි කලින් වීඩියෝ එකකින් පටන් ගත්ත ධම්මපද ගාථා පාඩම් කරගන්න ක්‍රමය. ඒකෙදී පළවෙනි ගාථාව අපි පාඩම් කරගත්තා. ගාථාවේ තේරුම පාඩම් කරගත්තා. අද දෙවනි පාඩම දෙවනි ගාථාවට අදාළ කොටස් ටික තමයි මේ වීඩියෝ එකෙන් ඔබ වෙත ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේට අමතරව අපි ඉදිරියට දෙවනි කොටස් වලට උත්තර ලියන්නේ කොහොමද? ඔබගේ බුද්ධ ධර්මයේ ප්‍රශ්න පත්‍රයේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ තුන්වෙනි කොටසට අදාළ ලිඛිත ප්‍රශ්නයට කොහොමද උත්තර ලියන්නේ කියන ඒවට විසඳුම් ඔබට ඉදිරියේදී දීමට අපි බලාපොරොත්තු වෙනවා. කොහොමුණත් අපොස සාමාන්‍ය පෙළ විභාගය ආසන්න වෙන විට මුළු විෂය නිර්දේශයේම ආවරණය වෙන විදියට සියලුම පාඩම් වලට අදාළ කරුණු ඔබ වෙත ළඟා කර දෙන්න අපි අප කැප වෙලා ඉන්නවා. අනිවාර්යයෙන්ම අපේ ඒ යුතුයකම ඉෂ්ට වේවි. අපේ YouTube නාලිකාව subscribe කරලා bell icon එක click කරන්න. අපි ඉදිරියේදී ඔබ වෙත විශාල දේවල් ටිකක් බුද්ධ ධර්මයට විශේෂයට අදාළව දෙන්න බලාපොරොත්තු වෙනවා. එකෙන් අද දවසේ අපි පළවෙනියෙන් ඉගෙනගත්ත පාඩම තමයි අක්කොච්චිමං අවදිමං අජිනිමං අහාසිමේ යේතං උපනයිහන්ති වේරං තේසං නසම්මති කියන ගාථාව. ඒක තේරුම අසෝලාමට ගැසුවේය අසෝලාමට බැන්නේය මා පරාජය කළේය මා සතුදේ පැහැරගත්තේ යැයි වෛර බඳින්නාගේ වෛරය නොසන්සිඳේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒකේ සහෝදර ගාථාව, ඒත් එක්කම යන ගාථාව. මගේ දරුවෝ ටික ඒ පාස්වර්ඩ් එකම තියාගන්න, අක්කොච්චි කියන පාස්වර්ඩ් එකම තියාගන්න. ඒ පාස්වර්ඩ් එක යටතේ අපි දෙවනි ගාථාවට යනවා. හැබැයි දෙවනි ගාථාවට යනකොට මම ලියන්නේ පළවෙනි ගාථාව. ඒකේ සිද්ධ වෙන වෙනස්කම් ටික බලාගෙන අපිට මතක තියාගැනීමේ පහසුවක් දැනේවි. අපි කලින් වීඩියෝ එකේදී ඉගෙන ගත්තු පළමු ගාථාව මගේ දරුවා අක්කොච්චි මං කියලා පාස්වර්ඩ් එකක් දාගෙන පාඩම් කරගත්තු ගාථාව පළවෙනි ගාථාව. මේක දෙවෙනි ගාථාවට යන්න අපිට පුළුවන්. කොහොමද මගේ දරුවනේ යන්නේ? අක්කොච්චි මං අවදි මං අජිනි මං අහාසි මේ කියන පද දෙක ඒ විදිහටම යනවා. ඒ පද දෙක ඒ විදිහටම යනවා. චූටි වෙනස්කම් කීපයක් සිද්ධ වෙනවා මේ ගාථාවේ. න කියන අකුර න සම්මති එකේ න කියන අකුර එතනින් ඉවත් වෙලා න උපනයිහන්ති බවට පත් වෙනවා. මේ බලන්න නයන්නක් අඩු වෙලා නයන්නක් එකතු වෙනවා. මේ සම් කියන වචනේ අකුර අඩු වෙලා සූප කියන වචනේ ආහාර තාක්ෂණයට අදාළ වචනයක් වගේ දරුවන්ට පැහැදිලි වෙනවා ඇති. සූප කියන වචනය එකතු වෙනවා මේ සම් කියන අකුර ඉවත් වෙලා. දැන් මෙන්න පුංචි වෙනස්කම් හතරකින් අපිට අපේ ඊගාව ගාථාව මතක තියාගන්න ඉතා පහසු වෙනවා. න අයින් වෙනවා අවසාන පදේ, න උඩ පදයට එනවා න උපනයිහන්ති. තේ සං කියන අකුර අයින් වෙනවා. සූප කියන අකුරු දෙක ඒ වෙනුවට එකතු වෙනවා. එහෙමනම් මේක කියන්නේ යේතං න උපනයිහන්ති වේරං තේ සූප සම්මති. මගේ දරුවන්ට පැහැදිලි ඇති පළවෙනි ගාථාව පාඩම් නම් දෙවෙනි ගාථාව මහ ලොකු දෙයක් නෙමෙයි කියලා. මේ දෙවෙනි ගාථාවේ තේරුමත් අර විදිහටමයි. වචන හතරයි අපිට දුවේ පුතේ මතක තියාගන්න තියෙන්නේ. ගැසුවේ බැන්නේ මා සතුදේ පැහැරගත්තේ මා පරාජය කළේය කියන කාරණා හතර මතකයි මගේ දූල පුතාලට. එහෙනම් මේ දෙවෙනි ගාථාවට තේරුම් එන්නේ
අසවලා මට ගැසුවේය, බැන්නේය, මා පරාජය කළේය, මා සතු දෑ පැහැරගත්තේය. අසවලා මට ගැසුවේය, බැන්නේය, මා සතු දෑ පැහැරගත්තේය, මා පරාජය කළේයයි. වෛර නොබදින්නාගේ වෛරය න උපනයිහන්ති. වෛර නොබදින්නාගේ වෛරය සංසිදේ. තේසු උපසම්මති සංසිදේ. නැවතත් මම තේරුම කියන්නම්. අසවලා මට ගැසුවේය, අසවලා මට බැන්නේය, අසවලා මා පරාජය කළේය, අසවලා මා සතු දෑ පැහැරගත්තේ යයි. වෛර නොබදින්නාගේ වෛරය සංසිදේ. වෛර නොබදින්නාගේ වෛරය සංසිදේ. එහෙනම් දුවේ පුතේ මේ වෙනකොට අපිට ගාථා දෙකක් තේරුම සහිතව ඉතා හොඳින් පාඩම් වෙලා තියෙනවා. අපි ධම්මපද ගාථා සහිත මීළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඉදිරියේදී අපි දූල පුතාලගේ දෙවැනි ප්‍රශ්න පත්‍රයේ තුන්වෙනි කොටසට අදාළ ලිඛිත ප්‍රශ්නවලට පිළිතුරු ලියන විදිය සවිස්තරාත්මකව ඒ ලකුණු පහම ගන්න පුළුවන් විදියට පිළිතුරු ලියන විදිය හොඳින් තේරුම් කරලා දෙන්න සූදානමින් එනවා ඉදිරියේදී බලාපොරොත්තු වෙන මේ ධම්මපද ගාථා අවසන් වූ විගසම. ධම්මපද ගාථා වලට අදාළව පුතේ ගාථා 423ක් තියෙනවා. වග්ග 26ක් තියෙනවා. නිදාන කතා 299ක් තියෙනවා. මෙන්න මේ ටිකත් දූල පුතාලා මතකයේ කොනක සටහන් කරගනිමින් අද දවසට අපි මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. අපි නැවතත් මතක් කරනවා අපේ YouTube නාලිකාව Buddhist Song subscribe කරන්න, bell icon එක click කරලා all විදියට සඳහන් කරන්න. මගේ දරුවන්ට මොනවා හරි විසඳගත යුතු ප්‍රශ්න තියෙනවා නම් ඊළඟ වීඩියෝ එකේ අපි කරන්න ඕන වෙනස්කම් තියෙනවා නම් මොනවා හරි විශේෂයෙන් දැනගන්න ඕන දේවල් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාලා අපිව දැනුවත් කරන එක අපිට සතුටක්. ඔබ සැමට තෙරුවන් සරණයි.